ආයුබෝවන් ලදසනින් එසනින් උණුසුම් පුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා මෙන්න අපට දැන් වාර්තා වූ තවත් විශේෂ පුවතක් ඉන්දියාවේ පැතිරෙන කොරෝනා ඩෙල්ටා ප්‍රභේදය ආසාදිත පුද්ගලයෙකු කහතුඩුව ප්‍රදේශයෙන් වාර්තා වී තිබේ කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය සඳහන් කරන්නේ 47 වෙනිදී මෙම පුද්ගලයා කොම්පඤ්ඤ වීදිය ප්‍රදේශයේ ඉදිකිරීම් ආයතනයක සේවය කරන අයෙකු බවයි මෙවන විට කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයක් වෙත ඔහුව යොමු කර තිබේ නැවතත් එම විශේෂ පුවත ඉන්දියාවේ පැතිරෙන කොරෝනා ඩෙල්ටා ප්‍රභේදය ආසාදිත පුද්ගලයෙකු කහතුඩුව ප්‍රදේශයෙන් වාර්තා වී තිබේ කහතුඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ සඳහන් කරන්නේ 47 වෙනිදී මෙම පුද්ගලයා කොම්පඤ්ඤ වීදිය ප්‍රදේශයේ ඉදිකිරීම් ආයතනයක සේවය කරන අයෙකු බවයි මේ වන විට කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානයක් වෙත යොමු කර තිබේ මෙවැනි උණුසුම් පුවත් ලදසනින් එසනින් දැන ගැනීමට අපගේ YouTube නාලිකාව subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න